වසර 7ක් සම්පූර්ණ වීම නිමිති කොටගෙන 7 වන සංවත්සරික උළෙලයි අපි අද මේ පුණ්‍යවන්ත භූමියේ සිට මෙලෙස ඔබට සමීප කරවන්නට සූදානම් වෙන්නේ. සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ අධ්‍යක්ෂ ප්‍රවීණ ඉතිහාස උසස් පෙළ දේශක අපේ චන්දිම විජය බණ්ඩාර මහදිරුතුමන් ප්‍රධාන කොටගත් ආචාර්ය මණ්ඩලය මේ අසිරිමත් මොහොත ඔබට තිරණ කරන්නට මාස ගණනාවක සිට ගත් අසීමිත උත්සාහයයි දැන් මේ ඔබට උදා වෙලා තිබෙන්නේ. අද ඇහැලියගොඩ පුරවරයම මේ ඇහැලියගොඩ පොළ භූමියට ඒක රාශී වී සිටින්නේ ලෞතුරු දහමින් සිත සනසවා ගන්නටයි. විශේෂයෙන්ම සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ අධ්‍යක්ෂතුමන්ගේ මේ මහා කැපවීමේ ප්‍රතිඵලය තමයි අද අපට මේ පුණ්‍යවන්ත අවස්ථාව මෙලෙස උදාපත් කරගන්නට වාසනාව වාසනාව ලැබුණේ. ඒ නිසා ඔබ හරිම වාසනාවන්තයි. ඒ නිසා වාසනාවන්ත පින්වත් අපේ
පින්නතුන්ට අපි සිහිපත් කරනවා බොහොම නිශ්ශබ්දව නිහඬව ධර්මය ශ්‍රවණය කිරීමේ උතුම් පින්කමකට ආවාය කියන හැඟීම ඇති කරගෙන සංසුන්ව හිත කය වචනය සංවර කරගෙන අපි සූදානම් වෙමු දහම් අහන්නට. පින්නතුනේ ඔබේ ජීවිතයේ මේ වටිනා පුණ්‍යවන්ත මොහොත උදා වෙනතුරු ඔබ මහත් නොයිවසිල්ලෙන් බලාගෙන සිටී. විශේෂයෙන්ම අපි සිහිපත් කරන්නට ඕන බෞද්ධ ශ්‍රාවකයෝ විදිහට ඔබට ඔබේ ජීවන ගමන යන අතර මහා වටිනා දායාදයක් වූ ධර්මය හමු වුණා. සම්බුද්ධ ශාසනය මුණ ගැහුණා. මේ සම්බුද්ධ ශාසනය තුල නිවන් මඟ කරා යන ගමනේදී අපි දන්නවා සෝතාපට්ටි අංග තිබෙනවා 4ක්. ඒ අතර කල්යාණ මිත්‍රත්වය සද්ධර්ම ශ්‍රවණය කියන්නේ අපේ බාහිරින් ලබාගත යුතු වටිනාම අංග දෙකක්. ඒ උතුම් අංග දෙකම අද මේ ඇහැලියගොඩ පොළ භූමියට ඒක රාශී වුණු ඔබට දිනන කරන්නට සැරසෙන වෙලාව. අනෙත් අංග දෙක තමයි යෝනිසෝ මනසිකාරය සහ ධම්මානුධම්ම ප්‍රතිපදාව. ඒක තමන් කරගත යුතු දෙයක්. ඒ නිසා අහන බණ නිවැරදිව අහලා එය ධාරණය කරගෙන නැවත නැවත මෙනෙහි කරගෙන ජීවිතයට ලං කර ගන්නටයි ඔබ මේ පුණ්‍යවන්ත භූමියට ඒක රාශී වෙලා ඉන්නේ. විශේෂයෙන්ම අපේ ගෞරවනීය දේශකයාණන් වහන්සේ පිළිබඳව සිහිපත් කරනකොට උන්වහන්සේ වර්තමාන අපේ භික්ෂු මහා සංඝ රත්නය අතර කීර්තිමත් නාමයක් හිමි කරගත්තු සම්බුද්ධ ශාසනයේ තිනාදායාදේ වූ ලෞතුරු අමා ධර්මය ලෝක සත්වයාගේ හිතසුව පිණිස දේශනා කරන්නටම කැපවුණු පුණ්‍යකෘත පූර්වකෘත පුණ්‍ය මහිමයක ප්‍රතිඵලයක් ලෙස අපිට හඳුන්වා දෙන්නට පුළුවන්. උන්වහන්සේ මේ වන විට ලංකාවේ ලොකු කුඩා සෑම දිනා අතරම එකසේ ධර්මයට ලැබියාවක් කැමැත්තක් ඉස්මතු කරමින් අපේ ජන හදවත් තුළට ධර්මය නම් මේ අමෘතය ලං කරන්නට නිබඳවම කටයුතු කරන තරුණ යතීන්ද්‍රයාණන් වහන්සේ නම. උන්වහන්සේ ඇතුළු කොටගත් වැඩම අවදාළ අති ගෞරවනීය මහා සංඝරත්නය බොහොම ගෞරවයෙන් নমස්කාර පූර්වකව ශ්‍රද්ධාභිමුඛ චේතනාවෙන් මේ අසිරිමත් අවස්ථාවට අපි පිළිගනු ලබනවා සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනය වෙනුවෙන්. විශේෂයෙන්ම අපි සිහිපත් කළ ආකාරයට ඔබට මේ කල්යාණ මිත්‍රත්වයයි අද ලැබිලා තිබෙන්නේ. කල්යාණ මිත්‍රත්වය උන්වහන්සේ නිබඳවම ජන සමාජයට ලං කරන්නේ පුංචි දරුවන්ගේ සිට වැඩිහිටියන් දක්වා එකසේම බොහොම ලෙන්ගතුකමකින්. අපිට මතකයි මේට දශක ගණනාවකට පෙර ආතුව අපේ පානදුරේ ආර්ය ධම්ම හාමුදුරුවෝ මේ වගේම ජන ප්‍රබෝධයක් මතු කළා. ඒ වගේම විශේෂයෙන්ම මේ මාසය ගන්නකොට අපිට මතක් වෙනවා අපේ පූජනීය ගංගොඩවිල සෝම හාමුදුරුවෝ උන්වහන්සේ අපවත් වුණාට පසුව මේ වගේ ජන ප්‍රබෝධයක් ශාසනය වෙනුවෙන් ඇති කළා. වර්තමානයේදී දීර්ඝ කාලයක් ශාසන ප්‍රබෝධය හරි හැටි හඳුනා ගන්නට නොහැකි වූ ජන හදවත් තුළට ධර්මයේ අමා මිහිර ලං කරන්නට උන්වහන්සේට හැකියාවක් ලැබුණා. ඒ නිසා බොහොම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් අපි මේ උතුම් අවස්ථාවට පිළිගනු ලබනවා නිකවැරටිය සමදරාපිටිය ශ්‍රී පාලිත පිරිවෙන් ගරු පරිවේන අධිපති ඓතිහාසික ගණේවැව පුරාණ රාජ මහා විහාරයේ විහාරාධිකාරී විචිත්‍ර ධර්ම කතික ශාස්ත්‍රපති අති පූජනීය වන්දනීය කත්නෝරුවේ සිරිධම්ම ගෞරවනීය ස්වාමින් වහන්සේව. ඒ වගේම සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ අධ්‍යක්ෂතුමන්ට උසස් පෙළ ඉතිහාස විෂයේ ප්‍රවීණ දේශක කෙනෙකු ලෙස ගුරුවරයෙකු ලෙස මහත් කීර්තියක් ලබා තිබෙන අපේ චන්දිම විජේ බණ්ඩාර මහදිරුතුමන්ට අපි බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා ස්වාමීන් වහන්සේට දැත් පිළිගන්වලා සම්ප්‍රදායට ගරු කරමින් අපේ මේ පුණ්‍යවන්ත අවස්ථාවේ සියත්‍රා ආයතනයේට වසර 7ක් සම්පූර්ණ වෙන අවස්ථාවයි අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ අද මෙලෙස සනිටුහන් කරන්නේ. ගෞරවනීය ස්වාමීන් වහන්සේට දැත් පිළිගන්වන අවස්ථාව හැමදිනම සාදුනාදයක් පවත්වමු. ශ්‍රද්ධාවන්ත ගෞරවනීය ආරාධනාව මතින් අපි සූදානම් වෙන්නේ ජීවිතේ වටිනාම දායාද වූ ධර්ම ශ්‍රවණය නම් මහා කුසලය ජීවිතයට ලං කර ගන්නට. ඔබ ඒ උතුම් දහම්
ප්‍රදීපය දල්වන්නට සැරසෙන වෙලාවේ බොහොම ගෞරවයෙන් අපේ සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ අධ්‍යක්ෂකතුමන්ට ඉතිහාසය විෂය සම්බන්ධව ප්‍රවීණ දේශකතුමන්ට බොහොම ගෞරවයෙන් ආරාධනා කරනවා මේ අසිරිමත් අවස්ථාවේ සෞම පිළිගෙන ගෞරවනීය මහා සංඝරත්නය පිළිගෙන මේ උතුම් අවස්ථාව ආරම්භ කිරීම උදෙසා අතිපූජ්‍ය කත්නෝරුවේ සිරිධම්ම අපේ පඬිතු ස්වාමීන්ද්‍රයන් වහන්සේ පාද නමස්කාර පූර්වකව මම ඊතා ගෞරවයෙන් මං ඊතා භක්තියෙන් සදහැ සිතින් මම පළමුව පිළිගන්නවා. ඒ වගේම මේ ඇහැලියගොඩ පුරවරයේ අවට අපිට කවදත් අනුශාසනා ලබා දෙන අපිට ගුරුහුරුකම් ලබා දෙන අපේ ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි. ඇත්තටම අද දවස මට වගේම ඇහැලියගොඩ පුරවරයේ ඉන්න මේ පුරවරයේ හැමෝටම හරි සතුටුත් පසක්. අපේ හාමුදුරන් වහන්සේගේ කරුණා හිත මත මේ ඇහැලියගොඩ පුරවරයේ ජනතාවගේ හදවත මනස දහම් සිසිලෙන් සිසිල් කරන්නට වැඩම වීම පිළිබඳව මම නැවත නැවතත් පුන පුනා ගෞරවනීය ස්තුතිය මගේ ගෞරවය ප්‍රණාමය පුද කරනවා. විශේෂයෙන් මේ අවස්ථාවේදී මට මේ වගේ කාර්යයක් කර ගැනීමට මට යෝධ ශක්තියක් වුණේ ඇහැලියගොඩ සියත්‍ර අධ්‍යාපන ආයතනයේ අපේ ආදරණීය ඇදුරු මඩුල්ල සහකාර්ය මණ්ඩලය. ඒ වගේම මම මේ අවස්ථාවේ ස්තුති කතාවක් වෙනම තියාගන්නේ නැහැ. අපිට මේ අවස්ථාව වැදගත් වෙන්නේ ඊ타මත්ම කලාතුරකින් අපිට ලැබෙන මේ උතුම් අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ලබා දීලා මේ සදැහැති මේ බෞද්ධ හැම ජනතාවකටම අපේ ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ ඒ මනසින් දේශනා කරන ඒ උතුම් ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කර දීමට ඉතින් මම නැවත වතාවක් මෙතනට වැඩම කළ අපේ පඬිතු ස්වාමීන්ද්‍රයන් වහන්සේත් අනිකුත් ස්වාමීන්ද්‍රයන් වහන්සේලාත් සියලු දෙනාම පිළිගනිමින් මේකට සහයෝගය දැක්වූ නන්නයුරින් සහයෝගය දැක්වූ හැමතෙම පුණ්‍යානුමෝදනා කරමින් සිටි දැමි සිටි තුම් ධර්මයේ ශ්‍රවණය කරන ලෙස ඉල්ලා සිටින අතර අපේ හාමුදුරන් වහන්සේගෙන් පාද නමස්කාර පූර්වකව මම ආරාධනා කර සිටිනවා ඇහැලියගොඩ පුරවරයේ මේ අපේ ජනතාව වෙනුවෙන් ඒ උතුම් සදහම් දහම දේශනා කරන මේ. හොඳයි අපි හැමදෙනාම සාදුනාදයක් පවත්වමු. සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ ගරු අධ්‍යක්ෂතුමන්ට ප්‍රවීණ දේශක චන්දිම විජය බණ්ඩාර අපේ ප්‍රධාන ආචාර්යතුමන් දරුවන්ගේ නැනස පහදනවා වගේම දැන් අපේ පැනස ප්‍රඥා ඉන්ද්‍රිය වඩවන උතුම් ධර්මයේ ශ්‍රවණය කරන්නටයි සෝදානම් වෙන්නේ. ගෞරවයෙන් নমස්කාර පූර්වකව ශ්‍රද්ධා විමුඛ චේතනාවෙන් මේ නිශායම මුවදොර සිට ඒ උතුම් පැනස දල්වන්නට දහම් ප්‍රදීපය අපේ සිත් ආලෝකමත් කරන්නට ගෞරව নমස්කාර පූර්වකව ආරාධනා කරනවා. ඓතිහාසික ගණේ වැව පුරාණ රාජ මහා විහාරාධිකාරී නිකවරටිය සමතරාපිටිය ශ්‍රී පාලිත පිරිවෙන් ගරු පරිවේනාධිපති ශාස්ත්‍රපති විචිත්‍ර ධර්ම කතික අතිපූජනීය කත්නෝරුවේ සිරිධම්ම ස්වාමීන්ද්‍රයන්න් වහන්සේට අවසරයි ස්වාමීන් වහන්සේ. සාදු සාදු සාදු. හොඳයි සාදුකාරයක් දෙන්න. තුන් වතාවක් নমස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා බුද්ධං සරණං ගච්ඡාමි
ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පුන්නං මාම බන්තේ පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි අතින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මච්චපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං ආම බන්තේ සාදු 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 හොඳයි නිශ්ශබ්ද වෙන්න නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තාති ද්වේමේ භික්ඛවේ පරියේසනා අරියාච පරියේසනා අනාර්යාච පරියේසනාති හොඳයි මේ ස්ථානයට වැඩමවා වදාළ ගෞරවනීය අපේ නායක මාහිම්පාණන් වහන්සේලා වරප්‍රමුඛ
පරම පූජනීය වූ මහා සංඝරත්නයන් අවසරයි. පින්වත් මෙහෙණින් වහන්සේ වගේම ඇහැලියගොඩ සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ අධ්‍යක්ෂකතුමා චන්දිම විජේ බණ්ඩාර මැතිතුමා ඇතුළු සත් ධර්ම ශ්‍රවණලාභී සත්පුරුෂ පින්නතුනි පින්වතියනි අපේ ආරක්ෂක අංශයේ පින්වත් මහත්ම මහත්මියනි මේ සියලු දෙනාම එක්කහුව වෙලා බලාගෙන ඉන්නේ සූදානමින් සිටින්නේ බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ ජීවත් වෙන මිනිස්සු විදියට පින්නතුනි අපෙන් කෙරෙන්න ඕන කරන මහා බරපතල විදිහේ යුතුයකමක් සිද්ධ කරගන්න. පින්කමේ අරමුණ තමයි ඇහැලියගොඩ සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ 7 වන සංවත්සරයේ ආයතනයේ පටන් අරන් අවුරුදු 7ක් ගත වෙන තැන මේ ඌමනාව උනන්දුව මුළු ඇහැලියගොඩ පුරවරයේම ඉන්න බොදුන බුදු සියලු දෙනාට භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ශ්‍රවණය කරන්න ඉඩකඩ සලස්වලා දීලා මේ මුළු පුරවරයටම ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමේ හරි වටිනා වැදගත් අරමුණු හිතේ තියාගෙන තමයි මේ විදිහේ පින්කමක් සිද්ධ කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ බණ අහන්න ඇවිල්ලා ඉන්න සියලු දෙනාම කල්පනා කරන්න ඕන අපේ අම්මලා තාත්තලා මේ දූදරුව පින්වත් සියලු දෙනාම පින්නතුනි මේ අද ලැබිලා තියෙන ජීවිතේ මහා පුදුම විදිහේ වාග්යවන්ත අවස්ථාවක්. මෙතන මේ තරුණ මහත්තුරු දහස් ගාණක් ඉන්නවා. ලොකු කුඩා භේදයකින් තොරව දහස් ගාණක් ඇවිල්ලා ඉන්නවා. පින්නතුනි මේ වෙන කිසි දෙයක් හින්දා නෙමෙයි. මේ තමයි හාමුදුරුවනේ ධර්මයේ ආශ්චර්ය. මේ තමයි මේ ඇහැලියගොඩ පුරවරේ අපේ ගෞරවනීය මහා සංඝ රත්නය අපේ හාමුදුරුවරු අපේ නායක හාමුදුරුවරු මේ එන පිරිස දැක්කහම මේකේ සම්පූර්ණ අයිතිකාරයෝ අපේ මේ හාමුදුරුවරු මේ විදිහට බණක් අහන්න පුළුවන් මට්ටමට මේ මිනිස්සු රැකගෙන හිටියේ කවුද? අපේ මේ නායක හාමුදුරුවරු දහම් පාසල කරගෙන දායක සභාව කරගෙන පින්කම උත්සව ටික කරගෙන මේ තත්ත්වෙට මේ පින්නතුන් තියාගෙන පරිස්සම් කරගෙන දරුවෝ ටික හැඩගැස්සුවේ කවුද? අපේ හාමුදුරුවරු. ඒ නිසා අපේ මේ ප්‍රදේශයේ ගෞරවනීය මහා සංඝ රත්නය සතුටු වෙනවා තරම් අද වෙන කිසි කෙනෙක් සතුටු වෙන්න බෑ. මේ තමයි අපේ මහා සංඝ රත්නය මෙතුවක් කල් සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ඒ දරපු වෙහෙසේ මහන්සියේ ප්‍රතිඵලය. ඒ නිසා හාමුදුරුවනේ කවදාවත් දුක් වෙන්න හේතුවක් නැහැ. අපේ හාමුදුරුවෝ ඒ දරපු ව්‍යායාමයේ ප්‍රතිඵල එමටයි. පින්නත් සියලු දෙනාම කල්පනා කරන්න ඕනේ පින්නතුනි මිනිස්සෙක් විදිහට ඉපදුනහම ඔය මැරිලා යන්න කලින් තේරුම් ගන්න ඕන කරන කරුණු කාරණා කීපයක් තියෙනවා. මිනිස්සෙක් විදිහට ඉපදුනහම මැරෙන්න කලින් තේරුම් ගන්න ඕන මේවා. පළවෙනි කාරණය තමයි මොකටද මිනිස්සු වෙලා ඉපදුනේ කියලා මැරෙන්න කලින් තේරුම් ගන්න ඕන.
මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. පින්නතුනි සංසාරේ කල්ප ගානකින් තමයි අපි මිනිස්සු වෙලා උපදින්නේ. කල්ප ගානක් දුක් විඳලා මනුෂ්‍ය ආත්ම භාවයක් ලැබපුවාම අපි දැනගන්න ඕන මේ හම්බෙච්ච මිනිසත් භවය නිකන් නිස්කාරණේ නාස්ති කරගන්න කොහොමද මේකෙන් වැඩක් ගන්න කියන එක තේරුම් ගන්න. පින්නතුනි බුදු වෙන්නත් කවුරු වෙලාද උපදින්න ඕන? මිනිස්සෙක් වෙලා උපදින්න බෑ. ඒ මට්ටමට මහ පුදුම විදිහේ වාග්යක් තියෙන ආත්ම භාවයක් ලැබලා තියෙන. පළමුව තේරුම් ගන්න ඕන මේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය මේක නාස්තිනම් කරගන්න එපා. ඔක විනාශනම් කරගන්න එපා. ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවයේ විනාශ වෙන්න බලපාන ප්‍රධානම කාරණයක් තියෙනවා. දැන් පින්නතුනේ බුදුහාමුදුරුවෝ දේශනා කරනවනේ ආනන්ද හාමුදුරුවෝ දේශනා කරනවනේ බුදුහාමුදුරුවෝ මේ සම්බුද්ධ ශාසනය අඩක්ම පවතින්නේ කල්යාණ මිත්‍රත්වය මත කියලා. බුදුහාමුදුරුවෝ මොකක්ද දේශනා කරන්නේ? ආනන්ද අඩක් නෙමෙයි මේ සම්බුද්ධ ශාසනය සම්පූර්ණයෙන් පවතින්නේ කල්යාණ මිත්‍රත්වය මත. ලැබපු මනුෂ්‍ය ආත්ම භාවයෙන් වැඩක් තියෙන්න නම් ප්‍රතිඵලයක් ගන්න නම් හදා ගන්න ඕන මහ වැදගත් කාරණයක් තියෙන ඔය ඇත්තන්ට නහුතෙටම කෙලවෙන්නත් හේතුව ඒක තමයි. ඔය මහා මංගල සූත්‍රයේ බුදුහාමුදුරුවෝ ඉස්සරලම් මොකද්ද කියන්නේ? මෙව්වා ඉතින් අහලා ඇති ලක්ෂ වාරයකට වැඩි. මහා මංගල සූත්‍රයේ කියන දේශනා කරන පළවෙනි මංගල කාරණය තමයි හරි වැදගත් නේ. අසේවනාච බාලාණං ඔච්චරයි. බාලයෝ කවුද අසත්පුරුෂයෝ කවුද කියන එක පුළුවන් නම් හෙට ඉඳන්වත් තේරුම් ගන්න බලන්න. මේ වෙනකම් පුළුවන් වෙලා තියෙනවා දසුරු කරන්න ඕන කවුද නොකරන්න ඕන කවුද කියලා තේරුම් ගන්න. පින්නතුනි අපි හොයනවා මේ සත්පුරුෂයෝ කවුද කියලා අපි එළියෙන් හොයනවා. කල්යාණ මිත්‍රයෝ කවුද කියලා අපි එළියෙන් හොයනවා. ඔය සත්පුරුෂයෝ කල්යාණ මිත්‍රයෝ අපි හොයන්න ඕන කොහෙන්ද? කවදාවත් කල්යාණ මිත්‍රයෙන් පිටස්තරින් හොයාගන්න පුළුවන්ද? සත්පුරුෂෝ එළියෙන් හොයන්න පුළුවන්ද? අපි අපේ ජීවිතේම කරන්නේ පින්නතුනේ අපි අර වැඩිපුරම බලන්නේ අපෙන් කෙරෙන්න තියෙන එකද අනුන්ගෙන් ලැබෙන්න තියෙන දේද? මිනිස්සු හරියට බලනවානේ අනුන්ගෙන් ලැබෙන්න තියෙන දේ. පින්නතුනේ අනුන්ගෙන් ලැබෙන්න තියෙන දේට වඩා පුළුවන් තරම් ජීවිතේ බලන්න මගෙන් මොකද්ද කෙරෙන්න තියෙන්නේ කියලා. එතකොට අපිට හරි පහසුවෙන් පුළුවන් කල්යාණ මිත්‍රයෝ හොයාගන්න. ජීවිතේ කවදාවත් සත්පුරුෂයෙක් සහ කල්යාණ මිත්‍රයෙක් ඔය පිටස්තරින් හොයන්න යන්න එපා. ජීවිතේ කවදාවත් සත්පුරුෂයෙක් පිටින් හොයන්න යන්න එපා. ඔය ලංකාවේ බොහොම ප්‍රසිද්ධ මට මේ අර සත්පුරුෂ අසත්පුරුෂ ඇහැලියකොට පැත්තේ අනියන් සම්බන්ධතා තියෙනවද නැහැ? නැතු ඇති. ඔය මේ බොහෝම අපේ ධර්මය අහන දේශනා කරන දේවල් අහන අම්මා කෙනෙක් ඔය කවුරු හරි ඔය සමහර තාත්තලාගේ තියෙනවනේ ඔය මහ නොහොබිනා දේවල්. ඒ අම්මා මට කියනවා හාමුදුරුවනේ අවුරුදු ගාණක් තිස්සේ ජීවිතේ දරාගෙන හිටපු එකක්ලු. මම ඒ කියපු විදිහටම කියන්න.
මේ මම එහෙම අපේ මිනිහාගේ බලුකම් කියලා කිව්වා. ඒ අම්මා දරාගෙන ඉඳලා ඒ කියන්නේ තාත්තට අනියන් සම්බන්ධතා තියෙනවා. පස්සේ මං ඇහුවා කොහොමද ඕක දරාගෙන හිටියේ? මම මේ කොහේ හරි දේශනා කරපු දේශනාවක් අහලා ඔය පහුවදා ඉඳන් තීන්දුව කෙරුවලු තීරණය කෙරුවලු මේ කල්යාණ මිත්‍රෝ සත්පුරුෂෝ මගෙන්ම මං හොයා ගන්නවා කියලා. මේ අම්මලාට තාත්තලාට තියෙන ලොකු ප්‍රශ්නයක්. කියනවා හාමුදුරුවනේ අප්‍රියාවෙන් කලකිරීමෙන් ඉන්නකොට හාමුදුරුවන්ගේ බණක් ඇහුවේ. එකපාරම හිතුණලු මගෙන් ස්වාමියාට වෙන්න ඕන කරන යුතුයකම් ටික සේරම කරන්න. පින්නතුනි වෙනදටත් කලින් නැගිට්ටලු. ආවට ගියාට ඉුවේ නෑලු. වෙනදට වඩා හොඳට ලං වුණාලු. දවසක් මහත්තයා බාත්රූම් එකේ ඉන්නකොට අර අනියම් බිරිඳගෙන් දුරකථන නැමතුමක් ඇවිල්ලා. ඒ කාන්තාවගේ ධෛර්යය කොච්චරද කියනවනම් ෆෝන් එක ආන්සර් කරලා කිව්වලු මහත්තයා නානවා ටික්කින් ගන්න කියලා. මේ දැන ඊට පස්සේ මහත්තයා එළියට ආපු ගමන් කිව්වලු අහවලා කෝල් එකක් ගත්තා මොකද දන්නේ ගණ්ඩ වෙයි කියලා. පින්නතුනි මේ බුදුරුනේ උගන්නන් වෛරකාරකම නැති කරන්න තියෙන එකම උත්තරය මොකද්ද? මෛත්‍රිය. අර අචාන්චාහාමුදුරෝ අර ඩ්‍රෝන් එක බෑවට පස්සේ වැහලා පැවුවා. අචාන්චාහාමුදුරෝ උන්වහන්සේගේ ආරණ්‍යයේ ඉන්නකොට භික්ෂුන් වහන්සේලා ඇවිල්ලා කියනවා හාමුදුරුවනේ මේ අල්ලපු ගමේ ලොකු මියුසිකල් ෂෝ එකක් තියෙනවා සද්දේ වැඩි. භාවනා කරන්න බෑ. මේ ගෙවල් වලත් මෙව්වනේ තියෙන්නේ. හාමුදුරුවෝ අහනවා ഘോഷාවේ ස්වභාවය මොකද්ද? ഘോഷාවේ ස්වභාවය ഘോഷාව පින්නතුනි. පෞකාරයාගේ ස්වභාවය මොකද්ද? පෞකාරකම. අසත්පුරුෂයාගේ ස්වභාවය තමයි ඒක අපිට ඒ ස්වභාවය ඒ යථාර්ථය අපිට නැති කරන්න බෑ. හැබැයි අපිට පුළුවන් මොකක් වෙන්නද? මම ඇහුවා අර නෝන මහත්තයාගෙන් මෙච්චර දේවල් දැනගෙන ඉවසන් හිටියේ කොහොමද? එතකොට කියනවා හාමුදුරුවනේ මම ඒකත් කියපු විදිහටම කියන්න මිනිහාගේ බලුකම් තිබ්බට මට ඒව කරන්න බෑ කිව්වා. පැහැදිලිද මං කියන එක? පෞකාරකම අසත්පුරුෂකම අනෙක තුල තිබ්බාය කියලා වැඩිපුරම කුලප්පු වෙන්නේ කවුද? අපි. මේ පින්නතුන්ට මේ අම්මලාට තාත්තලාට කවදාවත් ජීවිතේ ඔය ඇත්ත කරපු වැරද්දකට කේන්ති ගිහින් තියනවද? කේන්ති ගත්තනම් ගත්තේ කවුරු කරපු වැරද්දකටද? සම්මත ජාතියකට අපි කරන වැරදි වලට අපිට කේන්ති තියනවද? දැන් හිතන්නකෝ අද හැන්දෑවේ ගෙදර ගිහිල්ලා කුස්සියේ ඉන්නකොට මොකක් හරි පිගානක් අපි අතින් බිඳෙනවා. කාටවත් සද්ද ඇහුන්නේ නැත්තම් මොකද කරන්නේ? කටු ටික අල්ලලා විසික් කරනවා නෙමෙයිද? බැරි වෙලාවත් අපි ශාලේ ඉන්නකොට කුස්සියෙන් ওই සද්ද ආවනම් මොකද කරන්නේ? බෙරිහන් දෙන්නේ නැද්ද ගෙදර බිත්තිත් එක්ක ගලවන ගන්නට? ජීවිතේ හැම වෙලේම අපි උත්සාහ කරනවා අපෙන් වෙන වැරද්ද වහගන්න.
අපි හැම වෙලේම උත්සාහ කරනවා අපෙන් වෙන වැරද්ද සාධාරණීකරණය කරන්න. හැබැයි අර වෙන කෙනෙක් කර වැරද්දකට අපි හැමදාම කුලප්පු වෙනවා, කේන්ති ගන්නවා, කලබල වෙනවා, ඇවිස්සෙනවා, කුණුහරුප කියනවා, ද්වේෂය, වෛරය ඇති කර ගන්නවා, ඊර්ෂ්‍යාව ඇති කර ගන්නවා. මේ ලෝකෙ වෙන්න තියෙන හැම අකුසලයක්ම සිද්ධ කර ගන්නවා පින්නතුනි තව කෙනෙකුට වැරදුනහම. මොකටද? මේ පින්නතුන් ඕන තරම් කියනවා අපි කොච්චර හොඳට හිටියත් අර කියනවනේ අපි කොච්චර හොඳට හිටියත් තේරුමක් නැහැ එවුන් එක ඉන්න බෑ කියලා. කවදාවත් පින්නතුනි කල්යාණ මිත්‍රත්වයේ අනෙකගෙන් බලාපොරොත්තු වෙන්න එපා. ඒක තියෙන්න ඕනේ අපි ගාව. ඔය අපි ගාව කල්යාණ මිත්‍රත්වයේ තිබ්බහම මේකේ වටිනාකම කොච්චරද කියනවා නම් අර බෝධිසත්වෝ පින්නතුනේ අභිනිෂ්ක්‍රමණය කරනකොට අර සතර පෙර නිමිති දකින්නකොට කාත් එක්කද කවුද අස්ස කරත්තේ පැද්දුවේ? චන්නනේ නේ. පින්නතුනේ අපිට චන්නලා ඉන්න ඕනේ. බෝධිසත්වයෝ අහනකොට අර ලෙඩෙක් මහල්ලෙක් මලකඳක් හාමුදුරු කෙනෙක් නේ දැක්කේ. බෝධිසත්වයෝ අහනවනේ අර කවුද කියලා. කවුද එතකොට පැහැදිලි කරේ මේ මෙහෙම කෙනෙක් මේ තමයි ජීවිතේට වෙන දේ වෙන්න තියෙන දේ කවුද පෙන්වලා දුන්නේ? චන්න. අපිට චන්නලා ඉන්න ඕන පින්නතුනේ. මහල්ලෙක් දැක්කට පස්සේ සිද්ධාර්ථ බෝධිසත්වයෝ දැකලා තිබ්බේ නෑ ලෙඩෙක් යාචකයෙක් මහල්ලෙක් දුකටපත් වෙන හේතුවක්වත් දැකලා තිබ්බේ නෑ හේතුව. සුද්ධෝදන රජුරු ඍතු තුනටම ගැලපෙන මාලිගා තුනක් හදලා දීලා තමන්ගේ එකම පුතා සක්විති රජ වෙනවා දකින්න බලන්න අධි සුඛෝභෝගී ජීවිතයකට හුරු කරලා තිබ්බේ. මලමිනියක් දැක්කට පස්සේ මේ තමයි ජීවිතයේ ස්වභාවය යථාර්ථය කියලා පෙන්වුවේ කවුද? චන්න පෙන්වුවේ. පෙන්වතුනේ අපිට චන්නලා ඉන්න ඕනේ. ජීවිතේ හරි පැත්ත පෙන්눔 කරන මිත්‍රයෝ ඉන්න ඕනේ. මේකට ඉතින් ඔය දැන් බලන්නකෝ ඔය ජාතක දේශනාව තුළනේ හාමුදුරුවනේ හැම තැනම බුදුහාමුදුරුවෝ කියනවා එකල අහවලා මම අහවලා චන්න අහවලා සාරිපුත්‍රය. මේ මුළු බෞද්ධ සාහිත්‍යය අපි අහපු දැකපු කියපු බලපු හැම කතන්දරයකම අර භාග්‍යවතුන් වහන්සේ සමීපයේ සිටපු උත්තමයෝ ටික හිටියේ නැද්ද? මේ කල්යාණ මිත්‍රත්වය නඩත්තු වෙලා තියෙන සංසාරේ ඉඳන් අර බුදුහාමුදුරුවෝ දේශනා කරනවනේ යශෝදරා උත්තමාවිය පිරිනිවන් පාණ්ඩ බුදුහාමුදුරුවන්ගෙන් අවසර ගන්න යනවනේ. ඒ ගියාට පස්සේ බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා යශෝදරාවියට පින්නත් යශෝදරාවේනි මහා ශ්‍රාවකයන් වහන්සේලා කල්ප ලක්ෂයක් පෙරම් පුරනවා මොකේද? මහා ශ්‍රාවකයෙක් වෙන්න. කෝටි ගාණක් මහරහතන් වහන්සේලා අතරේ මහා ශ්‍රාවක තනතුරු ලබනවා 80ක්. කල්ප ලක්ෂයක් පෙරම් පුරලා දෙනවා පින්නතුනේ. අගසව් දෙනම අසංකේය වූ කල්ප ලක්ෂයක් පෙරම් පුරලා දෙනවා. ඊට පස්සේ උන්වහන්සේ දේශනා කරනවා යශෝදරාවෙනි නුඹ මේ මුළු මහත් සංසාරෙම සාරා සංකේය කල්ප ලක්ෂයක් පෙරම් පුරු මේ අවදියේ මේ මුළු සංසාරෙම මගේ පාද පරිචාරිකා වුණේ කවුද? යශෝදරා. පින්නතුනේ මේ ගමන හරි දීර්ඝයි. මුළු සංසාරෙම බිරිඳ වෙන්න කොච්චර පතලද? අපේ මේ අම්මලා පතනවා දැන් බැඳලා ඉන්න තාත්තලා මගේ මිනිස්සයා මතු මත්තේටම හම්බයන් කියලා. මොකද දෙපැත්තට ඔළුව වනන්නේ. මේ තාත්තලා පතනවාද මගේ දැන් ඉන්න බිරිඳ මට නිවන් දකින්නකම් හම්බයන් කියලා.
මේ අම්මලාගෙන් අහුවොත් එහෙම එකේ හාමුදුරනේ කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. බහුතරයක් කියලා දෙනවා. ඔය ගොඩක් අම්මලා කියනවා මේ දරුවෝ හින්දලු ඉන්නේ. අය මොන පැතුම්ද පින්නතුනේ අප්පිරියවලා තියෙන්නේ. පුරුදු වෙන්න. මේ ළඟ ඉන්න පිරිස් අතරින් මේ ගොඩ අතරින් මං ඔය හාමුදුරනේ බණමඩුවක බණ කියන්න ගිහිල්ලා ඔය මම යවුවා අර කොළ දෙකක් දෙපැත්තට. ඇයි ඉතින් අර 200ක් විතර තමයි හිටියේ. එතකොට කත්නෝරුවේ සිරි ධම්ම කියන්නේ කණ එකක්ද බොන එකක්ද කියලා කවුරුවත් දන්නේ නැහැ. මම නිකන් ඇහුවේ මේ මම මනෝපදේශකයෙක් විදිහට වැඩ කරා විශ්වවිද්‍යාලයේ අන්තිම අවුරුද්දේ. ඔය අර විවාහ ජීවිතේ තෘප්තිමත්ද අතෘප්තිමත්ද කියලා. ඒකෙන් බහුතරයක්ම ටික් එක දාලා තිබෙ මොකේද? අතෘප්තිමත්. මම බැලුවා ඉතින් පහක් හරි හයක් හරි හිටියා තෘප්තිමත් කියලා ඉර ගහලා. හරි සතුටු හිතුණා. දැන් මේක දැනගන්න එපා පින්නතුනේ තෘප්තිමත් වෙන්න හේතුව ගෙන්න ගත්තා. බලනකොට බැඳලා මාස 4ට වැඩි නැහැ. ළඟ මැදපු සේරටම තෘප්තිමත්. අර ගොඩක් පරණ ඉන්න අම්මලාට තාත්තලාට ඒක සෙට් නෑ වැඩ. අතෘප්තිමත්. පස්සේ දැන් අතෘප්තිමත් වෙන්නත් හේතු දෙන්න එපා. මම ගෙන්නගෙන ඇහුවා. අතෘප්තිමත් වෙන්න හේතු මොනවාද? එක අම්මා කෙනෙක්ගෙන් විතරයි හැබැයි ඇහුවේ. ඔය පස්සේ කිව්වා හාමුදුරනේ ඉස්සරළම වේසි කියලා බැනපු දවසේ එපා වුණා කිව්වා. අප්පිරිය වුණා කිව්වා. මෙච්චර ගෙදර මෙච්චර හොඳට මෙච්චර ලස්සනට ඉන්නකොට මරණකම් ඉන්නම් කියලා හිතාගෙන ආපු මිනිස්සයා එහෙම කතා කරනකොට මට කසාද එපා වුණා කිව්වා. එහෙම කියනකොට මං අනිත් අම්මලාගේ මූණ බලනකොට එයාලත් ඔළුව වෙනවා. මං හිතුවා හා මේ සමානම යන්නේවා තමයි ඇත්ති කියලා මං අය අහන්න ගියේ නෑ. පැහැදිලිද මං කියන එක? පින්නතුනි මනුෂ්‍ය ආත්ම භාවයේ හම්බෙලා තියෙන්නෙම වෛරක්කාරකම් ඔය තියෙන තරහ මරහ ටික නැති කරන මේ කල්යාණ මිත්‍රයෝ ටිකක් එක්කහු කරගන්න හදාගන්න. අර මාලිගාවේ දහස් ගාණක් අශ්වයෝ ඉන්නකොට බෝධිසත්වයෝ චන්නට කියන්නේ කවුරු සූදානම් කරන්න කියලාද? කන්තක ලෑස්ති කරන්න. මොකද පින්නතුනේ කන්තක විතර තව දහස් ගාණක් අශ්වයෝ හිටියා. ඇයි කොච්චර අහලා තියෙනවද සංසාරේ බෝධිසත්වයොත් එක්ක හිටපු කෙනෙක් තමයි කන්තක කියලා කියන්නේ. කන්තක ඒ මහරයා කන්තකත් එක්ක චන්නත් එක්ක නේරංජනාවට ආවා. පින්නතුනි නේරංජනාව තරණය කරනවා කන්තක. චන්නයි බෝධිසත්වෝයි පිට උඩ තියාගෙන. දැන් දන්නවා කන්තක මේ සසර ගනුදෙනුවක් ඉවර වෙන්න යන්නේ. තිරිසං සත්වයෙක්. වෙනදින සමහර සත්තු ඉන්නවා. අර කියනවනේ නේද ඔය කඹරන්න වෙනවා කියලා. ඒ සංසාරේ බැඳීම් වලට එනවා. ඊට පස්සේ ආභරණ ටික ගලවලා බෝධිසත්වයන්ට දීලා සූදානම් වෙනකොට පින්නතුනි කන්තක ක්ලාන්ත වෙනවා. සංසාරේ කල්ප ගාණක් තිස්සේ එකට හිටපු ස්වාමියා කන්තකට මේ තිරිසං සත්වයාට අශ්වයාට දරාගන්න බෑ. ක්ලාන්ත වෙනවා. දෙවෙනි පාර කන්තක ඇස්සරලා බලනකොට කසාවත් දරලා ඉවරයි. කෙස් වැටියේ කපලා ඉවරයි. අර තිරිසං සතා දරාගන්න බෑ. පපුව පැලිලා මැරෙනවා. අය සංසාරේ කවදාවත් හම්බෙන්නේ නැහැ කියලා දන්නවා. මතක තියාගන්න අපිටත් කන්තකලා ඉන්න ඕන පින්නතුනි. මේ ගමන යන්න මේ සංසාරයෙන් එතර වෙන්න චන්නලා ඉන්න ඕනේ. මේවා සමහර විට එකේ පන්තියෙන් දෙකේ පන්තියෙන් අහන්න ඇති.
ඒ වුණාට හොඳට මතක තියාගන්න මේ ගමනට කන්තකලා ඉන්න ඕනේ. මේ ආත්මයෙන් වුණත් ඈතර වෙන්න සත්පුරුෂ ඇසුරක් තියෙන්න ඕනේ. පෙරම් පුරාගෙන ආපු ගමනක් තියෙන්න ඕනේ. ඒ පෙරම් පුරාගෙන ආපු ගමනක් නැත්තම් මේ පින්නතුන් ඒක දැන්වත් හදාගන්න. දැන් ඕව අමුතුවෙන් එළියෙන් හදන්න ඕනද? මේක ගෙදරින් පටන් ගන්න. ඔය පවුල තියෙන්න ඕන පින්නතුනි පන්සල වාගේ. සමහර අම්මලා කියනෝ නේද ඔය දරුවන්ට කියනෝ නේද තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියනම් කියලා. අපූර්වට කියනවනේ සමහර දෙමව්පියෝ දරුවන්ට තොපි නම් අපේ පෙර හතුරුද කොහෙද කියලා. මතක තියාගන්න ඕනේ කවදාවත් එහෙම කියන්න එපා. බුදුහාමුදුරුවෝ දේශනා කරේනේ වාචාය සංවරෝ සාදු. මිනිස්සුන්ගේ වචනේ සංවර වෙන්න ඕනේ, වචනේ හික්මෙන්න ඕනේ. වචනේ සංවරකම අසංවරකම බලන්න පුළුවන්. ඔය දැන් අද බණ ඇරිලා යන ගමන් ළඟ ඉන්න කෙනාට තෝතෝ කියා යන්නකො. මිනිස්සෙකුට කේන්ති යන්නේ වෛරක්කාරකමක් ඇති වෙන්නේ තෝ කියලා කියනකොටද ඔයා කියලා කියනකොටද? එහෙම තෝ කියනකොට ආදරයක් ඇති වෙනවද? එහෙම ඇති වෙනවනම් කී ගියා ගුටි කණ්ඩ වෙනවනේ. වචනය හරි වැදගත් පින්නතුනි නිවන් දකින්න. බුදුවරු දේශනා කරා. ගෙදර පුරුදු වෙන්න. ගෙදර මට මේ ඇහැලියකට පැත්තේ කොල්ලෝ ගංජා හැම ගහනවද නැහැ? මෙහෙ නැත්නම් ඇති හොඳයි. ඔය මම මේ අහන්නේ මේ බණ අහන්න ඇවිල්ලා ඉන්න තරුණයෝන්ගෙන් අහන්නේ. මේ වෙනකොට පුතේ කී ගමනක් නම් අම්මට වේසි කියලා බැනලා තියෙනවා. අර මෙහි අරක්කු ගංජා නැති හින්දා ප්‍රශ්න නැති වෙද්දි මං කියන්නේ තියෙන පැති වල ටිකක් වැඩියෝ. හමුදුරනේ කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවක් තියෙනවා ගුලි භාගයක් හරි. දුම්කල පළුවක් හරි වරදින්න හේතුවක් නැහැ. හකු පුරවගෙන නැත්තේ දුම්කල කුඩු වලේ. තරුණ මහත්තුරු කල්පනා කරන්න ඕනේ. මේ වෙනකොට කී ගමනක් තාත්තට තෝ කියලා බැලලා තියෙනවද? මේ දරුවෝ සෙනසුරාදාට ඉරිදටයි නගරේ බලන්න. මම පොඩි යෝජනාවක් කරනවා මේ ඇහැලියගොඩ ඉන්න සියලු දෙනාටම අපේ තාත්තලාටයි අපේ තරුණ මහත්තුරුන්ටයි ඔය මේ හැම නගරයකම ඉන්නෝ. මට ඉතින් ඔය තියෙන ප්‍රශ්නත් මෙව්වා කියනවා කියලා තමයි. ඔය මම ඔය කියන්නේ අර පෙති විකුණන මිනිස්සුන්ට කියන්නේ. ඕව විකුණන්න එපා. හරි කරුණාවෙන් කියන්නේ. මේ අල්ලපු ගෙදරින් සල්ලි ඉල්ලලා පන්ති කාඩ් එකට සල්ලි දෙන්න. ණය වෙලා පන්ති කාඩ් එකට සල්ලි දෙන්න. යාළුවෙක්ගේ සෙරෙප්පු දෙක දාගෙන පන්තියට එන්න. අඳින්න හරියමං වස්ත්‍රයක් නැහැ. මේකට ආපුවාම මේක ඉන්න මොකෙක් හරි අර කොල්ලොන්ට පෙති කාඩ් භාගයක් දෙනවා. ඔය අපරාධේ කරන්න එපා. ඇහැලියගොඩ තරුණයෝ සියලු දෙනාම එක්කහුවෙන්න. නායක හාමුදුරුවනේ මේකේ කොල්ලොන්ට හොරෙන් බුලත් ටිකක්වත් විකුණන්න බෑ. කොල්ලෝ දන්නේ නැද්ද මේකේ පෙති විකුණන්නේ මොකද්ද කියලා? කොල්ලෝ දන්නේ නැද්ද මේකේ අයිස් විකුණන්නේ කවුද කියලා? කොල්ලෝ දන්නේ නැද්ද මේකේ කුඩු විකුණන්නේ කවුද කියලා? තරුණයන්ට හොරෙන් මේ නගරවල කිසි දෙයක් කරන්න බෑ. ඇහැලියගොඩ තරුණයෝ සේරම එක්කහුවෙන්න. අහිංසක අම්මගේ තාත්තගේ දරුවෝ අවුරුදු 15 16 පැටව් කණුවලට ඔළුව තියාගෙන ඉන්න උදේ පාන්දර පෙත්තක් ගිනලා පන්තියට යනවා. කණ්ඩත් බෑ පොණ්ඩත් බෑ වමනේ දදා ඔහෙ ඉන්නවා. මේ පොඩි දරුවෝනේ අප්පා. ඔය කොහරි පඳුරු අස්සේ ගිහිල්ලා රක්කු බොනවා.
තරුණ මහත්තුරුන්ට මම මේ බොහොම කරුණාවෙන් කියන්නේ. මම මේ හෙට ඉඳන් තඩි ගහන්න කියනව නෙමෙයි විකුණන්නේ උන්ට හොඳේ. සේරම එක්කහුවෙන් යෝජනා කරන්න එක කුඩු පැකට් එකක්වත් හැලියකොට විකුණන්න දෙන්න එපා. කවුද නැති වෙන්නේ? අවුරුදු 20 25 මේ දඩබ්බර භද්‍ර යෞවනයේ පසුවන සම්බුද්ධ ශාසනය රකින්න ඉන්න මේක බාර ගන්න ඉන්න ප්‍රජාව විනාශ වෙන්න මම මේ දරුවන්ට බොහොම කරුණාවෙන් කියන්නේ පුතයෝ වන්නවත්තලා දාන්න. ඇති දෙයක් නෑනේ. ලැබෙන දෙයක්වත් නෑ. අම්මගේ තාත්තගේ හීන වෙනුවෙන් ජීවිතේ වැඩ කරන්න බලන්න. මම යෝජනා කරනවා මේ දරුවන්ට හෙට ඉඳන් මේ ඔය බලන්නකොනේ දවසටම යකඩ කෑලි එක්කහුව කරනවා අහලා බලනකොට මොකේද? 1200ක් හොයාගන්න. සමහර කොල්ලෝ කියනවා හාමුදුරුවනේ 7 වෙනකොට ගෙදර ඉන්න බෑලු. යාළුවෝ කතා කරනවලු කෑල්ලක් හම්බුණා වරෙන් කියලා. එහෙම සමාජයක් තියෙන්නේ. හාමුදුරුවනේ අඳින්න ඩෙනින් කනිසන් 4ක් නැහැ. දාන්න සපත්තු 2ක් නැහැ. පාන්දර 2ට 3ට විතර බුදියන්. නාන්නෙත් නැහැ. උදේ 10ට 11ට විතර නැගිටින්න. අර අම්මා තාත්තා තම්බලා තියෙන මොකක් හරි කනෝ. ගෙදරට සද්ද දානවා. කීයක් හරි අරන ගන්නවා. යනවා. ඔය තමයි මුල් අවස්ථාව. මේකේ අන්තයට මේකේ කෙලවරට ගියපුවාම ඔය එක අම්මා කෙනෙක් කියනවා ඔය යමක් කමක් තියෙන පවුල්වල මේක ටිකක් වැඩිපුර දෙනවා. හාමුදුරුවනේ හැමදාම පුතා නැගිටින්න කලින් 2000ක් මේසෙ උඩින් තියන්න ඕනලු. පුතා නැගිටින්න කලින් අම්මා රුපියල් 2000ක් මේසෙ උඩින් තියනවා. ඇයි ඔය නැගිටිනකොටම තිබ්බේ නැත්තම් ඒ පළවෙනි පාර ඉල්ලලා දෙවෙනි පාර ඉල්ලනකොට ගෙදර මොනා හරි පොළවේ ගහනවලු. තිබ්බලු. කොහොම හරි ඔය අර පෙන්ෂන් ගන්න උදවියනේ. ඒ අම්මා කියනවා හාමුදුරුවනේ සෙනසුරාදාවක් ඉරිදාවක් ඇවිල්ලා බැංකුවට යන්න බැරි වෙලා උදේ 10 විතර වෙනකන් හිටියලු. එද මුට 4 සික් එක ගන්නවා. මේක හරි පිළිකාවක් අප්පා ඒකයි මේ කියන්නේ. මේක හරි ඛේද වාචකයක්. මාස 10ක් බඩේ තියාගෙන ලේකිරි කඳුළු පවල හදපු දරුවෝ අම්මට තාත්තට කුණුහරුපෙන් බනිනකොට කතා කරනකොට උම්මත් එක්ක පිස්සෝ වාගේ හැසිරෙනකොට ඒ මිනිස්සුන්ගේ ජීවිතේ ඉවරයි. අම්මා අඬලා වැඳලා කියනවා මිහි පිට උපන් එකදු අම්මෙකුට මේ වගේ විපත්තියක් නම් වෙන්න එපා. හාමුදුරුවනේ බැන බැන හිටියා. එක පාරම ඇවිල්ලා ඇදගෙන ගියා කන ඉරුණ කරාඹු දෙක ඇද්දලු හාමුදුරුවනේ. ෆොටෝ එකක් ගහලා එවලා තියෙනවා කරාඹු දෙක ඇදලා කන් දෙක ඉරිලා. මෙහෙම ඕන තරම් මං අහලා තියෙනවා. ඕන තරම් උයපු බත් මුට්ටිය රයිස් කුකර් එක උස්සලා පොළවේ ගහන්න කලින් සල්ලි දීපන් කියනවා. ඕන තරම් අහලා තියෙනවා. තාත්තා මුත්‍රා බටේ ගහලා ඇදලා ඉන්නකොට සල්ලි දෙන්න බෑ කිව්වට පස්සේ හාමුදුරුවනේ ගිහිල්ලා අතින් ඇදලා විසික්කලු තාත්තගේ මුත්‍රා බටේ. මේ විනාශෙ වෙන්න දෙන්න එපා. තරුණයෝ එක්කහුවෙන්න. මේක මුලින්ම නැති කරන්න පුළුවන්. ඒ මිනිස්සු පව් ගොදුරු වෙච්ච ඇබ්බැහි වෙච්ච දරුවෝ පව්. කොල්ලොන්ට මේක දරා ගන්න බෑ. ඇබ්බැහි වෙච්ච කොල්ලෝ කියනවා හාමුදුරුවනේ පිං සිද්ධ වෙයි. විකුණනේ උන්ට කියන්නලු ගිහිල්ලා විකුණන්න එපා කියලා. ජාතියේ වාසනාවකට ධර්මයේ ආශ්චර්ය කොච්චරද කියනවා නම් අහලත් ඇති අර බුදුවරු කියනවනේ ධර්මයේ ගුණ කියන තැන. සන්දිට්ඨිකෝනේ සාන්දෘෂ්ටිකයි.
අස්පනා පිට ප්‍රතිඵල එළවෙන සුළුයි. අදත් මට උදේ කියනවා හාමුදුරුවනේ නවත්තලා මාස 3කට වැඩිලු. මට කියනවා පොලිසිය වලින් අහලා බලන්නලු කලින් මම මේ පැත්තේ කොහොමද හිටියේ කියලා. නැවැත්තුවලු. මගේ අම්මටයි තාත්තටයි බුදු බවත් දෙන්න නැවැත්තුවා කිව්වා. බලන්න. මේ ධර්මයේ ආශ්චර්ය. මේ ධර්මයේ ප්‍රාතිහාර්ය නවත්තනවා. අර මොරටුවේ කොල්ලෙක්. ඒ කියන්නේ අර තරුණයෝ බණහන්න ගත්තාම ලේසි නෑ. ජීවිත පරිත්‍යාගයෙන් මේක ආරක්ෂා කරන්න. ධර්මයේ හැසිරෙන්න ධර්මයේ විසින් රකින්නවා කියන එක තරුණයන්ට දැනিলা තියෙනවා. අර තරුණයා කියනවා හාමුදුරුවනේ ඔය ඇතුලේ ඉඳලා ආවට පස්සේ සාමාන්‍යයෙන් කරන්නේ නඩු වලට සල්ලි හොයාගන්න අයත් විකුණන එකනේ කරන්නේ. මට කිව්වා මං ආයේ විකුණන්නේ නැහැ කියලා. අය උන් කියනවා පිළිගන්න පුළුවන්ද? මං ආවේ දැන් නඩු වලට සල්ලි කොහෙන්ද? මේ කොල්ල හරි අපූර්වට කිව්වනේ මං ඇතුලේ යනවා කියලා. බලන්න. මේ ධර්ම රතියේ තියෙන ආශ්චර්ය හාස්කම බුදුවරු උගන්වන්නේ සබ්බ රතින් ධම්ම රතින් ජිනාති. මේ ලෝකයේ සියලු රතියන්ට එහා ගියපු විශිෂ්ට රතියක් තමයි පින්නතුනේ ධර්ම රතිය කියලා කියන්නේ. අර තරුණයා කියනවා මම ඇතුලේ යනවා කවදා හරි එළියට එනවා එළියේ ලොකු පිරිසක් ඉතුරු වෙයිලු බේරෙයිලු. ඒ පරිත්‍යාගය ඒ කැපකිරීම නර බුදුරු උගන්වන්නේ අතීතං නානු සෝචන්ති නප්ප ජප්පන්ති නාගතං නේ පච්චුප්පන්නේන යාපෙන්ති. අතීතේ ඕන තරම් වැරදි ඇති ගැටලු ඇති ප්‍රශ්න ඇති අතපසු වීම ඇති. අතීතේ හිරකාරයෙක් වෙන්න එපා. වර්තමානයේ සත්පුරුෂයෙක් විදිහට වර්තමානයේ තුල ජීවත් වෙන්න. ඔය සියලු අපරාධ සියලු අපචාර කරන සියලු දරුවන්ට මම මේ කියන්නේ සියලු දෙනාම එක්කව වෙලා ඕක නවත්තලා දාන්න. නවත්තලා දාන්න. හැලිය ගොඩින් නැත්තටම නැති කරලා දාන්න. විකුණන උදවියට මම මේ කියන්නේ. අය මෙව්ව වික්ක කියලා මේක රජ වෙච්ච කෙනෙක් නෑනේ. හරි අපූර්වට ජීවත් වෙන්න පුළුවන්. මම මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මේ තරුණ මහත්තුරුන්ට අපේ තාත්තලාට අපේ අම්මලාට සත්පුරුෂෝ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය දලදා හාමුදුරුවන්ගේ පිහිටෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. කල්යාණ මිත්‍රයෝ සත්පුරුෂයෝ හොයාගෙන යන මේ ගමනේ වෙනතුනේ සත්පුරුෂයා තමා තුලම ඇති කරගන්න ඕන කල්යාණ මිත්‍රයා තමාගෙන් එළියට දෙන්න ඕන. දැන් හිතන්න අර උදාහරණයක් විදිහට ඔය ඇත්තොත් එක්ක කවුරු හරි බුදුහාමුදුරු උගන්වනවනේ අර පුබ්බහාසි කවුරු හරි දැක්කහම hina වෙන්න ඉස්සරලම කතා කරන්නේ. දැන් මම මේක ඇත්තොන්ට කිව්වොත් කියන්නේ අපි කියන කතා කෙරුවොත් තමයි කතා කරන්නේ නේ hina වුණොත් තමයි hina වෙන්නේ. වෙනතුනේ අපේ කල්යාණ මිත්‍රත්වයේ දීලා යන්නේ. දැන් උදාහරණයක් විදිහට අපි උදේ වැඩට යනවා කියමු. වැඩට යනකොටම කවුරු හරි අපිට වෙනතුනේ මෙහෙම තිබ්බට දැන් මේ විනාඩි 55ක් ඉවරයි හොඳේ. බොහොම පොඩි වෙලාවයි තියෙන්නේ. මට ඇත්තටම වෛද්‍යවරු කියලා තියෙන විනාඩි 45කට වඩා මම දැන් කොහෙවත් බණ කියන්නේ නැහැ. මොකද තව එකක් තියෙනවා අද දොරමඩලාව හාමුදුරුවනේ රැ වෙලා. දැන් කොළඹ යන්න ඕන මම ඒකට. ඔය පුරුදු වෙන්න හැමදාම උදේට නේ අපි හිතමුකෝ දැන් වැඩට යනවා. වැඩට යනකොට කවුරු හරි අපිට good morning කියලා අපිට ඉස්සරලම කියනකොටද අපිට සතුටු නැත්නම් අපි කියනකොටද අපිට සතුටු? අර පොඩි සෙලබ්‍රිටි ගතියක් එන්නේ නැද්ද? යනකොටම අපිට good morning කියලා කියනවනේ. අර පොඩි එකක් එනවනේ නේ.
ඒක අනෙක් අයට දෙන්න. ඔය අපි වැඩ කරන තැන්වලත් ඉන්නවනේ අර බුම්මගෙන ඉන්නවනේ. අර කරපු දෙයක්වත් නැහැ කියපු දෙයක්වත් නැහැ කතා බහ කරන්නේ. ඒ බුම්ම ගන්න එක කාගේ වැඩක්ද? ඒක අපේ වැඩක්ද අනුන්ගේ වැඩක්ද? කාගේද වැඩේ? ඒක අනුන්ගේ වැඩක් හොඳට මතක තියාගන්න. hina නොවෙන එක කාගේ වැඩක්ද? ඒක අනුන්ගේ වැඩක්. කතා නොකරන එක කාගේ වැඩක්ද? ඒක අනුන්ගේ වැඩක්. අපේ වැඩේ වෙන්න ඕන, hina වෙන්න ඕන. කතා කරන්න ඕන. පිළිගන්න ඕන. මම මෙහෙම දේශනා කරන්න හේතුව මිනිස්සු දෙන්නේ පින්නතුනි මිනිස්සු ගාව තියෙන ඒවා. සත්පුරුෂකම තියෙන මිනිස්සයාට විතරයි සත්පුරුෂකම දෙන්න පුළුවන්. හොඳ ගතිගුණ තියෙන මිනිස්සයාට විතරයි හොඳ ගතිගුණ දෙන්න පුළුවන්. කරුණාව තියෙන කෙනෙකුට විතරයි කරුණාව දෙන්න පුළුවන්. මම යෝජනා කරනවා හොඳ ක්වොලිටි එකක් මේන්ටේන් කරන්න. හොඳ සත්පුරුෂයෙක් වෙන්න. කරුණාවන්ත මිනිසෙක් වෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුව ඔය අපේ ගම්වල ඉන්නවනේ පින්නතුනි ඔය මැරෙන්නේ නැහැ කියලා හිතාගෙන ජීවත් වෙන මිනිස්සු. අපි ජරාවටපත් වෙන මිනිස්සු. අපි ව්‍යාධියටපත් වෙන මිනිස්සු. සියල්ල අතහැරලා අපි මේ මැරෙන්න ඉන්න මිනිස්සු. මෙතන කවුරුවත් ඉන්නවද අවුරුදු 7-800ක් ජීවත් වෙන? මේක එහෙම ඇති දෙයක් නෑ පින්නතුනි. මේ අටකටු ගොඩක් තියෙන මේ මස් ගොඩක් නඩත්තු කරනවා මිසක් මොනවාද තියෙන්නේ? 90ක් රෝග 90ක් ව්‍යාධීන්ගෙන් ගහනව පිරිච්ච මේ කුණු ශරීරය. නව දොරින් ඕජාව ගලන්න සුදුසු යෝග්‍ය ශරීරය. මේක නඩත්තු කරන්න. මේකේ ප්‍රිය කරන්න දෙයක් නෑ. ඒ නිසා පින්නතුනි බණ කියනකොට මම මැරෙන්න පුළුවන්. බණ අහනකොට ඇත්තොන්ට මැරෙන්න පුළුවන්. සත්පුරුෂෝ විදියට ඉන්න. අද එයි මරු පින් කරගන්නේ කුමටද කුසලට කම්මැලි වන්නේ. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයේ තුල අපිට තියෙන්න ඕනේ. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නැහැ. භාග්‍යවතුන් වහන්සේ විතරයි පුරුදු වෙන්න. ඔය ආතබූත නැති කොල්ලෝ ඉන්නවනේ, ආතප්පාතක් නැති තරුණයෝ ඉන්නවනේ, තාත්තලා ඉන්නවනේ. ජීවිතේ කරන්න ඕන කියන්න ඕන මොකක්ද කියලා පුතේ තේරුම් ගන්න බැරි නම්, හිතා ගන්න බැරි නම්, ඔය හරි විශ්මිත දෙයක් තියෙනවා පුළුවන් නම් හෙට ඉඳන් කරන්න. මේවා ඉතින් අපේ තාත්තලා ගෙවල් වල ඉන්න තරුණ මහත්තුරු කරන්න ඕනේ. බුද්ධවත කරන්න. හොඳට කරන්න. අපේ මේ දරුවෝ අද ගෙදර ගිහිල්ලා දැන් ගිහිල්ලා පුතේ මම කියනවට නිකන් බුදු පිළිමේ අත ගාලා බලන්නකො. හාමුදුරනේ දූවිලි කැටියක් අතට. නිකන් මම කියනවට ගෙදර වඳින්න පුදන බුදු පිළිමේ ඇඟිල්ලෙන් අතුල්ලන්න. මොන තරම් දූවිලි ගොඩක් තියනවද? පහන තියෙන තැන අත ගාලා බලන්න මොන ජරාව තියනවද? මම මේ දේශනාව ඔය කූරගල හරි කොහේ හරි ඉස්සරලම කියලා එනකොට කොල්ලෙක් පාන්දර එකට විතර මැසේජ් එකක් දාලා හාමුදුරනේ ආවලු බුදු පිළිමේ අත ගාලා බැලුවලු. ඉන්නම බැරි වුණාලු. ඇයි? දූවිලි ගොඩලු. බුදුහාමුදුරු අපිට දැනෙන්නේ නැත්තම් වෙන කාටද දැනෙන්නේ පින්නතුනේ? කොල්ලා දෙපාරක් හිතුවේ නෑලු. හාමුදුරනේ බුදු පිළිමේ අරගෙන ගිහිල්ලා ටැප් එකට ඇල්ලුවලු. හොඳට හේදුවලු. උන්වහන්සේට පහන තියෙන ඒ ආසනේ ජරා වෙලා මට කියන හාමුදුරනේ බුදු පිළිමේ ටැප් එකට අල්ලලා පත්‍ර පිටුවක් කෙලුවලු. අර නේ බුදු හාමුදුරුවන්ගේ ඇඟේ දූවිලි කියලා දැනගත්තට පස්සේ නිින්ද යන්නේ නැහැ. තරුණයෝ නිකන් මම කියනවට පුතේ මේවා කරන්න. බුද්ධවත කරන මිනිස්සුන්ට කවදාවත් වරදින්නේ නැහැ. කවදාවත් වරදින්නේ හෙට ඉර පායනවා සත්තයි. එක වැරද්දක් වෙන්න දෙන්නේ නැහැ.
එක කුසලයක් වෙන්න දෙන්නේ නැහැ. දරුවෝ උදේට ගෙදර බුදුහාමුදුරුවන්ට පැන් ටික තියන් තාත්තලා උයන මොනාගෙන් හරි දාන ටික තියන් අම්මයි තාත්තයි දරුවෝයි හැන්දෑවේ ගෙදර බුදුන් වදින් කහට කෝප්පයක් ගිලම්පසට තියන් ඔය දෙහි දොඩම් ගෙඩියක් මිරිකලා තියන්න ඇති. අය අමුතුවෙන් ගාථා කියන්න ඕනද? එහෙම ඕනේ නැහැ. ගාථා දන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ හදවතේ තියාගෙන ජීවත් වෙන්න. මේ ලෝකේ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා ලෞතුරා බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ විතරයි පිහිටට ඉන්නේ. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. මට මගේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් ඇත්තේ නැහැ. ඒ තේන සච්චේන සුවත්ති හෝතු. ඒ සත්‍යානුභාව බලයෙන් මේ පින්නතුන් නිදුක් වේවා, නිරෝගී වේවා. ලෙඩක් දුකක් කරදරයක් නම් කවදාවත් හැදෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. ආයුරාෝග්‍ය භාවයේ ලැබේවා. ඔය ඇත්ත හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පිං සිද්ධ වේවා. යන්නේන ගමන බිමන කරන කියන රැකී ආරක්ෂා ගොවිතැන්පත් වෙලහෙළඳාම් ආදිය දිනෙන් දින දියුණු පමුණු වේවා. වැඩමවා වදාළ ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේලා වරප්‍රමුඛ පින්වත් මහා සංඝරත්නයට පිං සිද්ධ වේවා. උන්වහන්සේලා නිරෝගී වේවා. සියලු දෙවියන්ට පිං අයිති වේවා. මේ දූ දරුවන්ගේ මේ තරුණ මහත්තුරුන්ගේ අනාගතයේ සමෘද්ධිමත් වේවා. සූවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් කරන කියන දෝෂයක් වැරද්දක් තියෙනවා නම් දුස්චරිතය හැසිරෙනවා නම් සුචරිතේ හැසිරෙන්න වාග්ය වාසනාව ලැබේවා. අනාගත ලෝකේ අභියෝග ජයගන්න අපේ දරුවන්ට අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය දලදා හාමුදුරුවන්ගේ පිහිටෙන් ලැබේවා. සංසාරේ කවදාවත් ලෙඩක් දුකක් කරදරයක් නම් වෙන්න හැදෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. සංසාරේ කවදාවත් දුගතියේ උපදින්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. සා පිපාසාවකට නම් පත් වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. පෙර කරපු අකුසලයක් හේතුවෙන් සසර දෝෂයක් වැරද්දක් හේතුවෙන් කර්ම ආබාධයක් කර්ම විපාකයක් හේතුවෙන් දුකකින් පීඩාවකින් පෙළෙනවා නම් පත් වෙලා ඉන්නවා නම් එයින්වත් මිදේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න ඔබ අප සෑම සියලු දෙනාටම මේ පින් සසරට පාරමිතාවක් වේවා. සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඇහැලියගොඩ සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනය ආරම්භ කරලා අවුරුදු 7ක් ගත වන මොහොත ආයතනයේ අධ්‍යක්ෂක ප්‍රවීණ ඉතිහාසයේ දේශක චන්දිම විජේ භණ්ඩාර ගුරුතුමන් අපේ අයියා ප්‍රමුඛ ආචාර්ය මණ්ඩලයේ විසින් සංවිධානය කරනු ලබපු මේ පින්කම ඇහැලියගොඩ පුරවරේ අද රන් අකුරින් ලියවෙන ඓතිහාසික දවසක්. දහස් ගාණක් මිනිස්සු බණ ඇහුවා. අපි සියලු දෙනාම ප්‍රාර්ථනා කරමු, ආශිර්වාද කරමු. ලක්ෂ ගාණක් දරුවන්ගේ නෙත් සිත් පාදන්න චන්දිම විජේ භණ්ඩාර ඇඳුරුතුමා ඇතුළු කාර්ය මණ්ඩලයට ගුරුවරුන්ට ධෛර්යය ලැබේවා. හදවඩපු අම්මට තාත්තට පිං අයිති වේවා. දෙවියෝ ආරක්ෂා කරත්වා බලත්වා. සසර කෙලවර ඔබ අප සෑම සියලු දෙනාටම පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පිං හේතු වාසනා වේවා. සාදු කියලා පිං අනුමෝදන් වෙමු. ඔහොම වන්දනා කරගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. සුවපත් වේවා. තෙරුවන් සරණයි. සාදු සාදු සාදු. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. බුදුරජාණන් වහන්සේ හැර අපට වෙන සරණක් කොයින්ද?
ඒ උතුම් ධර්මානුශාසනාව පැවැත් වූ අති ගෞරවනීය දේශකයාණන් වහන්සේට පූජනීය කත්නොරුවේ සිරිධම්ම ස්වාමීන් වහන්සේට පරිස්කාර පූජා කරන අවස්ථාව අපේ සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ අධ්‍යක්ෂතුමන් ප්‍රවීණ ඉතිහාස උසස් පෙළ දේශක චන්දිම විජේබණ්ඩාර මහා ඇදුරුතුමන් අපේ ස්වාමීන් වහන්සේට පරිස්කාර පූජා කරන අවස්ථාව හැමදිනම සාදුනාදයක් ලබා දෙමු. ඒ වගේම අපි ආරාධනා කරන ආචාර්ය මණ්ඩලයට ඉනික්බිති පරිස්කාර පූජා කරන්නට ඒ වගේම හැලියගොඩ වසන්ත ජේම්ස් ආයතනය විසින් ස්වභාවික මැණික් උපයෝගී කරගෙන අපේ ස්වාමීන් වහන්සේගේ සෙයාරුවක් නිර්මාණය කරලා තිබෙනවා බොහොම විචිත්‍රවත් ලෙසින් අපේ සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ ගරු අධ්‍යක්ෂතුමන් සමග එක්ව ඒ ඇහැලියගොඩ වසන්ත ජේම්ස් ආයතනයේ නිර්මාණය කළ විශේෂ සෙයාරුව අපේ ස්වාමීන් වහන්සේට පූජා කරන්නට අපි ආරාධනා කරන ඒ වගේම ආචාර්ය මණ්ඩලයෙන් පසු පරිස්කාර පූජා කරන්නට ඕන. පින්නතුනි ඔබ සියලු දෙනාට ස්වාමීන් වහන්සේට පරිස්කාර පූජා කරන්නට වේලාව අවමයි. විශේෂයෙන්ම සිහිපත් කරන්නට ඕන. උන්වහන්සේ ඉනික්බිති තවත් ධර්මානුශාසනාවකට වැඩම කරනවා. ඊට පසු රාත්‍රියේදී උන්වහන්සේ සිහිපත් කළා වගේ තවත් රූපවාහිනී මාධ්‍ය සාකච්ඡාවකට වැඩසටහනකට සම්බන්ධ වන නිසා අපි ඔබට සිහිපත් කරනවා ඔබේ පරිස්කාර සියල්ල අපේ ස්වාමීන් වහන්සේට ලබා දෙන්නට සියත්‍රා ආයතනය වෙතට ලබා දෙන්න. අතන තිබෙනවා net ජංගම මැදිරියේ පරිස්කාරයේ සියල්ල එතනට ලබා දෙන්න. ඒ ස්වාමීන් වහන්සේට ඒ පරිස්කාර පූජා කිරීමට කටයුතු කරනවා. අපි දැන් සූදානම් වෙන්නේ ඇහැලියගොඩ වසන්ත ජේම්ස් ආයතනය විසින් විශේෂ මැණික් යොදාගෙන ස්වභාවික මැණික්කල් යොදාගෙන නිර්මාණය කරන ලද උන්වහන්සේගේ විශේෂ සේආරුව අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේට පූජා කිරීම සඳහායි. අපි බොහොම ගෞරවයෙන් සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ අධ්‍යක්ෂතුමන්ට අපේ ප්‍රවීණ ඉතිහාස දේශකතුමන්ට ගෞරවයෙන් යුක්තව ආරාධනා කරනවා විචිත්‍ර ස්වභාවික මැණික් උපයෝගී කරගෙන උන්වහන්සේගේ සෙයාරුව මනා ලෙස නිර්මාණය කරලා තිබෙනවා. ඉතින් මේ සියලු කුසල සම්පත්තීන් හැම දිනාටම බොහොම ධර්මයෙන් ජීවිත ගත කරන්නට නිවේසනහෙන්නට හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඇහැලියගොඩ සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ වසර 7ක් සපිරීම නිමිති කොටගෙන පැවැත් වූ මේ උතුම් ධර්මානුශාසනාවට වැඩම අවදාළ නිකවරටිය සමදරාපිටිය ශ්‍රී පාලිත පිරිවෙන් ගරු පරිවේනාධිපති ඓතිහාසික ගණේ වැව පුරාණ රාජ මහා විහාරාධිකාරී විචිත්‍ර ධර්ම කතික ශාස්ත්‍රපති පූජනීය කත්නොරුවේ සිරිධම්ම ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේ උතුම් ධර්මාවබෝධය ලැබේවායි සාදුනාදයක් දීලා අපි ප්‍රාර්ථනා කරමු. ඒ වගේම දැන් ඔබේ අතේ තියෙන පිරිකර දැන් ස්වාමීන් වහන්සේට පූජා කරන්නට වෙලාව නැහැ. අපේ ස්වාමීන් වහන්සේ වැඩම කරන නිසා සියත්‍රා ආයතනයේ සියලු පරිස්කාර බාරගෙන ස්වාමීන් වහන්සේට පූජා කරනවා. ඒ නිසා ඔබේ හිතේ කහටක් ඇති කරගන්නට එපා. උන්වහන්සේ සිහිපත් කළ වගේම ඔබට කල්යාණ මිත්‍රයෙක් සියත්‍රා ආයතනයේ ඒ වෙනුවෙන් තමයි ධර්ම දේශනාව සංවිධානය කළේ. ඔබ සියලු පරිස්කාරයන් මේ සියත්‍රා ආයතනයේ මේ ස්ථානයට ලබා දෙනින් පසු ස්වාමීන් වහන්සේට පරිස්කාර පූජා කරන්නට හැකියාවක් තිබෙනවා. මොකද අපි දන්නා උන්වහන්සේ උදෑසන පටන් දවස මුළුල්ලේම ධර්මානුශාසනා කිහිපයකට වැඩම කරනවා. ඒ නිසා උන්වහන්සේට බොහොම සීමිත කාල වේලාවක් තිබෙන්නේ. ඒ නිසා ඒ කෙරෙහි ඔබ සියලු දෙනා අවධානය යොමු කරන්න උන්වහන්සේට පරිස්කාර පූජා කිරීමට තිබෙන අවස්ථාව විරල නිසා අපි ඔබට ආරාධනා කරනවා සියත්‍රා ආයතනයට මේ ධර්ම මණ්ඩපයේ අසලට ගෙන ඇවිත් පරිස්කාරයෙන් පසුව පූජා කරන්න සියත්‍රා ආයතනයේ ආචාර්ය මණ්ඩලය ඇතුළු ඒ සියලුම කාර්ය මණ්ඩලය පරිස්කාර බාරගෙන ස්වාමීන් වහන්සේට ලබා දෙන්නට කටයුතු කරાવી. ඒ පිළිබඳව සිහිපත් කරනවා. ජාතිය නාලිකාව net FM රේඩියෝ ඔස්සේ මේ ධර්ම දේශනාව අපි විකාශය කරන්නට බලාපොරොත්තු වෙනවා. ඊළඹට සතියේ ඒ පිළිබඳවත් අපි ඔබට සිහිපත් කරනවා. අපේ ගෞරවනීය දේශකයාණන් වහන්සේ බොහොම ගෞරවනීය ආකාරයෙන් ඔබට ඔබේ ජීවිතය ගත කරන ආකාරය පිළිබඳව විශේෂයෙන්ම අපේ සමාජයේ ජීවත් වෙන අතරත
අපේ ජීවිතවලට වැරදෙන අවස්ථාවන් විශේෂයෙන්ම තරුණ ප්‍රජාව මුලාවට පත් වෙන අවස්ථාවන් මේ සියලු දේවල් කැටිකොට තමයි ධර්මය වර්තමාන සමාජයට ගැළපෙන ආකාරයට දේශනා කරන්නට යෙදුනේ. මේ මහා කුසල ශක්තිය ස්වාමීන් වහන්සේට උතුම් නිර්වාණ මඟ සාක්ෂාත් කිරීමටම හේතු වේවා වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන්ම අපි ඔබට සිහිපත් කරනවා දෙපසකට වෙලා ස්වාමීන් වහන්සේට නැවත වැඩම කිරීම සඳහා මාර්ගය විවර කරලා දෙන්න. ඔබ ඔය පාවඩය උඩ ඉන්නවා නම් එතනින් ඈත් වෙලා දෙපසට වෙන්න. හැමදෙනාම දෙපසට වෙලා අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට නැවත වැඩම කිරීම උදෙසා මාර්ගය විවර කර දෙන්න. මේ ශාලාව ඇතුලේ ඉන්න සියලුම පින්නතුන්ට අපි සිහිපත් කරන්නේ ඔබ සියලු දෙනා දෙපසකට වෙන්න. දෙපසකට වෙලා අපි සංඝගුණ සිහිපත් කරමුන් වහන්සේ වැඩම කරන අවස්ථාවේ දෙපසට වෙලා ඔය පාවඩය මතින් කිසි කෙනෙක් ඉන්න එපා. පාවඩයෙන් දෙපසට වෙන්න. පාවඩයෙන් දෙපැත්තට වෙන්න ඉන්න හැමෝම බොහොම කරුණිකව සිහිපත් කරන්නේ උන්වහන්සේ හොඳයි ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්නතුනි අපේ අති ගෞරවනීය දේශකයාණන් වහන්සේ අපේ පූජනීය කත්නෝරුවේ සිරිධම්ම ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ ඇහැලියගොඩට වැඩම කරලා ඔබේ දහම් පවස නිවලා ඔබට ජීවිතයේ කල්යාණ මිත්‍රත්වයේ දෑතයි දිගු කළේ. ඉතින් මේ උතුම් ගමන් මඟ ශක්තිමත්ව තවත් නියැලෙන්නට ස්වාමීන් වහන්සේට ශක්තිය ධෛර්යයම වේවා නිදුක් නිරෝගී භාවයම වේවා කියලා නැවත නැවත ප්‍රාර්ථනා කරමින් අපි සියත්‍රා උසස් අධ්‍යාපන ආයතනයේ විසින් සිදු කරන්නට යෙදුණු මේ අසිරිමත් පුණ්‍ය කර්තව්‍ය මෙලෙස නිමාවට පත් කරන්නට සූදානම් වෙන අතරත සිහිපත් කරන්නට ඕන අපේ විදුහල්පතිතුමන් නැත්නම් අධ්‍යක්ෂතුමන් සිහිපත් කළ ආකාරයට ඇහැලියගොඩ පොලිස් ස්ථානාධිපතිතුමන් ප්‍රධාන පොලිස් පරීක්ෂකතුමන් අපේ චන්ද්‍ර ප්‍රේමලාල් මැතිතුමන් මේ වෙනුවෙන් ලබා දුන්නු සහාය පිළිබඳව අපි ගෞරවයෙන් සිහිපත් කරනවා. එපමණක් නෙවෙයි ප්‍රාදේශීය ලේකම්තුමිය ඇතුළු ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් ලබා දුන්නු සහායත් අපි බොහොම ගෞරවයෙන් මේ අවස්ථාවේ සිහිපත් කරනවා. හොඳයි පින්නතුනේ අතර අපි සිහිපත් කරන්නට ඕන මේ අසිරිමත් පින්කම සඳහා ඔබට දන්සල් පවත්වමින් අපේ විදුහල්පතිතුමන්ට නැත්නම් අධ්‍යක්ෂතුමන්ට සහයෝගය ලබා දුන්නු හැම දිනාටමත් මේ කටයුතු සංවිධානය කිරීමේදී මේ කයිරින් සහයෝගය ලබා දුන්නු හැම දිනාටමත් අපේ ස්තුතිය පුද කරන්නට මේ අවස්ථාවක් කරගන්නා ගමන් අපේ ගෞරවනීය දේශකයාණන් වහන්සේ ඒ උතුම් ධර්මානුශාසනාවෙන් අනතුරුව නැවතත් වැඩම කරන අවස්ථාවයි ඔබ දකින්නේ. මේ සූදහම් හැම දිනාගේම සිත් සතන් සුවපත් කිරීමට උපකාර වේවායි කියලා බොහොම සතුටින් ගෞරවයෙන් ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි.